ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා විශ්වටෙක් ශ්‍රී ලංකා YouTube channel එකට. අපි අද කතා කරන්න යන්නේ බජට් කීබෝඩ් එකක් ගැන. මේ තියෙන්නේ අපි අද මේක තමයි අන්බොක්ස් කරලා මේකේ ෆුල් රිවිව් එකක් තමයි අපි අද කතා කරන්න යන්නේ. මේකේ බෑන්ඩ් එක G-Del. ඉතින් අපි මේක ගැන අද ෆුල් රිවිව් එකකින් කතා කරමු. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe කියලා බටන් එකක් ඒකත් ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මේ වගේ තාක්ෂණික වශයෙන් වැදගත් වෙන වීඩියෝස් දිගටම නරඹන්න. එහෙනම් අපි අන්බොක්සින් වීඩියෝ එකට ගිහිල්ලා ඉවිල්ලා මේකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරලිමු. ඉතින් ඔයාලට මතකද මම මීට දවස් කිහිපයකට කලින් රිවිව් කරා මෙන්න මේ G-Del brand එකේ මෙන්න මේ mouse එක ගැන. G-Del වල තියෙන අඩුම mouse එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේකේ රිවිව් එක දාලා තිනවා පහළ තියෙන description එකේ තියෙන link එකේ. ඔයාලට පුළුවන් දැන් මේක කියලා බලන්න link එක touch කරලා. ඉතින් මේකේ specification ගැන කතා කරනකොට මෙන්න මේ keyboard එකේ specification ගැන කතා කරනකොට මේක ඉතාමත් අපිට ලේසියෙන් වැඩ කරගන්න පුළුවන්. ඒ කියන්නේ අනිත් කීබෝඩ් වලට වඩා. ඒ කියන්නේ අපිට මේක ආනතව තියන්න පුළුවන්. දැන් ලැප්ටොප් එකක් වුණත් යම් කිසි ආනත තලයකට තිබ්බොත් විතර ඒ කියන්නේ යම් මෙහෙම මෙන්න ආනන්ද විදියට තිබ්බොත් විතර අපිට ලේසියෙන් වැඩ කරගන්න පුළුවන් කෙලින් තියනට වඩා. ඉතින් මම මේකේ දැක්කා මෙන්න මේ විදියට අපිට මේක ඩෙස්ක් එක උඩ තියාගෙන යම් කිසි ආනත විදියට අපිට ටයිපින් වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ලේසියෙන්ම අපිට ටයිප් කරගන්න පුළුවන්. ඊළඟ විශේෂ ගුණය ගැන කියනවා නම් මේකේ මෙන්න මේ වයර් එක USB වයර් එක මීටර 1.5කටත් වැඩියෙන් තියෙනවා. ඉතින් ලේසියෙන්ම වයර් විදියට අපිට මේක අපේ USB පෝට් එකකට කනෙක්ට් කරලා කම්පියුටර් එකේ හෝ ලැප්ටොප් එකේ USB පෝට් එකකට කනෙක්ට් කරලා අපේ වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඊළඟ දේ තමයි මේකේ තියෙන්නේ USB පෝට් එකක් Universal Serial Bus පෝට් එකක් මේකේ තියෙන්නේ. ඉතින් USB වල තියෙන එක ගුණාංගයක් තමයි අපිට plug and play කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක USB පෝට් එකට ගහපු ගමන්ම අපිට අදාළ වැඩ කටයුතු කරගන්න පුළුවන්. මීට කලින් අපි පෝට් විදියට අවුත් දැන් ස්ක්‍රීන් එකේ තියෙන්නේ මේ පෝට් වර්ගේ. ඉතින් අපිට මේක මේ විදියට plug and play විදියට වැඩ කරන්න බෑ. මොකද මේක අපිට වැඩ කරන්න ඕන නම් අපි කම්පියුටරේ on වෙනකොට මේක අපේ කම්පියුටර් එකට plug කරලා තියෙන්න ඕනේ. නැත්නම් අපිට මේක පාවිච්චි කරන්න බෑ. ඉතින් මේකෙම නේ plug and play concept එකට හදපු Universal Serial Bus port එකක් තමයි මේකේ දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ස්පෙસિෆිකේෂන් ගැන කතා කරන්න තියෙන්නේ එච්චරයි. ඉතින් මම මීට කලින් G-Del brand එකේම වෙන කීබෝඩ් එකක් පාවිච්චි කරා. ඉතින් මේකේ පොඩි මෙකැනිකල් ප්‍රොබ්ලම් එකක් ආවේ. ඒ කියන්නේ කීබෝඩ් එකේ අවුලක් නෙමෙයි මෙන්න මේ USB වයර් එකේ අවුලක් තමයි ඒකේ එන්නේ නැත්තේ. ඒ කියන්නේ කීබෝඩ් එකට හරියට කරන්ට් එක එන්නේ නැහැ. ඒ විදිහට පොඩි ප්‍රොබ්ලම් එකක් ආවේ. ඉතින් මම ඉක්මනින්ම මේ විදිහට G-Del සමාගමේම වෙන කීබෝඩ් එකකට මාරු වෙන්න හිතුවා. ඉතින් ඔයත් මේ වගේ කීබෝඩ් එක පාවිච්චි කරනවද? ඒ ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින්
පොඩි විශේෂ දෙයක් කියන්න තියෙනවා අපේ channel එකට පළවෙනි අවුරුද්ද සම්පූර්ණ ඊයේ දිනේදී. ඉතින් හරිම සතුටුයි. එක දිගට වීඩියෝස් දැම්මා. අපි channel එක පටන් ගත්තේ 2025 වෙනි මාසේ 11 වෙනිදා. ඒ කියන්නේ මම පළවෙනි වීඩියෝ එක ඇදී 5 වෙනි මාසේ 11 වෙනිදා 5 වෙනි මාසේ 12 වෙනිදා. ඒ කියන්නේ මම 12 වෙනිදා තමයි මම YouTube channel එකක් හදලා ඒ වීඩියෝ එක YouTube එකට upload කරේ. ඉතින් ඊයේ මයි 12 වෙනිදා ඉතින් අපිට පළවෙනි අවුරුද්ද මේ විදිහට සම්පූර්ණ වුණා. මේ විදිහට subscribersලා 382ක ප්‍රමාණයක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් මේ විදිහට දිගටම තාක්ෂණික වශයෙන් වැදගත් වෙන වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂ දේ තමයි අපි channel එකේ පළවෙනි අවුරුදු සංවත්සරයේට මම හිතුවා පොඩි පොතක් ලියන්න. ඒ කියන්නේ ලොකු පොතක් නෙමෙයි. e-science book එකක්. ඔයගොල්ලන්ට මේක නොමිලේ කියවන්න පුළුවන්. මම මේක ගැන ඉක්මනටම රිවිව් වීඩියෝ එකක් කරන්න. The Nanometer කියලා තමයි මම මේ පොත ලියන්නේ. ඉතින් ලොකු වෙන්නේ නැහැ. පොඩි පොතක් හැමෝටම නොමිලේ ලියන්න පුළුවන් විදිහට මම මේක හදනවා. දැනටමත් ඒකේ වැඩ කටයුතු ටික කරගෙන යමින් තමයි පවතින්නේ. මාගේ දේශයත් මුළු මහත් ලෝකයක් COVID-19 වසංගතයෙන් ආරක්ෂා වේවා. අයිබෝවන්.